Hi guys, අදත් මම ඔයාලට ඉතා වැදගත් ෂෝට්කට් එකක් යූස් කරන්න හැටි කියලා දෙන්නන්නේ. ඒ කියන්නේ Excel යූස් කරනකොට ඔයාලට මේ විදිහට horizontal නැත්නම් සිරස් පැත්තට තියෙන data set එකක් කොහොමද ඔයාලා සිරස් පැත්තට හරගන්න නැත්නම් horizontal තියෙන එක vertical විදිහට හදාගන්න කියලා ඔයාලට මේ විදිහට එකින් එක හදන්න ගියොත් එහෙම ගොඩක් වෙලා යනවා. ඔයාලට පේනවා ඊට වඩා ලේසි ක්‍රමයක් තමයි මම අද කියලා දෙන්න යන්නේ. ඒකට ඔයාලට තියෙන්නේ මෙතන select කරා control shift down arrow key එක ගෙවුවා elbow ඊට පස්සේ control shift එකයි right arrow key එක select කරාම මේ ඔක්කොම data ටික එකපාර select වෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහට ඔක්කොම select කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ ටික copy කරලා ඔයාලට ඕන destination එකට ගිහලා මෙහෙම select කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ home කියන tab එකේ තියෙනවා paste option එක. ඒ paste option එකේ paste special කියන එක click කරාම මෙතන මේ මෙතන තියෙන transpose කියන option එක. ඒ transpose කියන option එක ටික් කරලා okay කරාම ඔයාලට පේනවා මේ විදිහට ලස්සනට සිරස් අතර data ටික copy වෙනවා. ඒ කියන්නේ vertical side එකට data ටික copy වෙනවා. මේකෙදි ඔයාලට මේ paste option එකේ දාලා පුළුවන් මේ අවශ්‍ය cell එකට ගිහිල්ලා right click කරලා paste special කියන එකට ගිහිල්ලා මේ paste special කියන එක option එක කරගෙන transpose කරලා ගන්න. ඔයාලට පේනවා එතකොට හරිම ලේසි මේ තිරස් අතර තියෙන එක සිරස් අතර හරව ගන්න. control C එකල paste special ඉතින් දෙනවා transpose කියන option එක. මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නද කියලා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.